යෝ සද්ද වහපන් කවුද බං රුද්‍ර? මට පේන්නේ පූසෙක් නේ පිරිමිකම ගැන කතා කරන්න කලින් රෙදි ඇඳගෙන වරෙන්. Check this. Dubai වල රජෙක්ලු ඒත් කරේ රෙදි පට්ටම්. දැන් මෙහෙ ඇවිත් නටනවා කූගේ නටු කුඩු පට්ටම්. කුඩ්ඩා කිව්වේ උඹට නෙවෙයි මොලේ තියෙන කුණු වලට පිරිමිකම සැකයි මල්ලි බලපන් උඹේ මුහුණට. දේවදත්ත හීන දැක්ක බූදි රණි එදා තෝ රැප් කරන්න හදන බල්ලොත් මග ඇරලා මොංගල් වගේ නෑඩි ඉගෙන ගනින්. BB සින්දු කියන්න කලින් හදාගනින් ප්‍රයිවසි. කුඩු පට්ටම් කුඩු පට්ටම් කට ඇරියොත් පමණ යන්න උඹේ හැල පට්ට මිල අඩුම භාණ්ඩේ උඹේ රැප් අස්සේ තියෙන්නේ හිඟන ආත්මේ. කුඩු පට්ටම් කුඩු පට්ටම් කට ඇරියොත් පමණ යන්න උඹේ හැල පට්ට මිල අඩුම භාණ්ඩේ උඹේ රැප් අස්සේ තියෙන්නේ හිඟන ආත්මේ. හිඟන්නෙක් වගේ ඉපදිලා දැන් සුද්දෙක් වෙන්න හදනවා. ගෑණිගේ සල්ලි වලින් උඹ පිරිමිකම මනිනවා. උඹේ වදම් වලට නෙවෙයි සල්ලි වලට හිනව තෝට තියෙන්නේ ඕරා නෙවෙයි අනුකම්පාවේ ගඳාව. ස්මෝක් වලක නෙවෙයි උඹ ඉන්නේ හීනමානයක. පස්සෙන් එන වීඩියෝවෙන් පෙනුණා උඹේ සැබෑව රුද්‍ර නෙවෙයි මල්ලි පූසෙක් වගේ කොනක හිටු මල්ලිත් අනාතයි. උඹේ අමඩක්කේ පැනපු හිතට හිටු. මිල අධිකම රැපර් හිනසන්න එපා බොසා තෝගේ වටිනාකම තියෙන්නේ පරණ යකඩ කඩේ. තමා අනුන්ව කුඩු කරන්න කලින් තමන්ගේ රෙදි ඇඳපන්. උඹ කුඩ්ඩා නම් මම කුණු බක්කිය ඒක දැනගනින්. මොලේ පාවිච්චි කරපන් ඩිස් එකක් දෙන්න කලින් හීනෙන් හැරියම් පොළොවේ අඩි තියන්න කලින්. කුඩු පට්ටම් කුඩු පට්ටම් කට ඇරියොත් පමණ යන්න උඹේ හැල්ල පට්ට මිල අඩුම භාණ්ඩේ උඹේ රැප් අස්සේ තියෙන්නේ හිඟන ආත්මේ. කුඩු පට්ටම් කුඩු පට්ටම් කට ඇරියොත් පමණ යන්න උඹේ හැල්ල පට්ට මිල අඩුම භාණ්ඩේ උඹේ රැප් අස්සේ තියෙන්නේ හිඟන ආත්මේ. Next. ගිහින් මූණ සෝදගනින්. This is not a game. This is a lesson. කුඩු පට්ටම්. කුඩු පට්ටම් කුඩු පට්ටම් කට ඇරියොත් පමණ යන්න උඹේ හැල්ල පට්ට මිල අඩුම භාණ්ඩේ උඹේ රැප් අස්සේ තියෙන්නේ හිඟන ආත්මේ. කුඩු පට්ටම් කුඩු පට්ටම් කට ඇරියොත් පමණ යන්න උඹේ හැල්ල පට්ට මිල අඩුම භාණ්ඩේ උඹේ රැප් අස්සේ තියෙන්නේ හිඟන ආත්මේ. යෝ සද්ද වහලා පත්‍රම් මට පේන්නේ. පූසෙක්.